සිංගප්පූරුවේ අපි කොච්චර කාර්යබහුල වුණත් අපේ ගමේ ඒ සුන්දර අවුරුදු මතකයන් අපේ හිත්වල හැමදාමත් ජීවමානයි. ඒ හින්දාමයි ඒ මතකයන් ආයෙත් අලුත් කරගන්න සිංගප්පූරු ලංකා මිතුරෝ අපි එකතු වෙලා මේ මහා බක් මහ උළෙල ලෑස්ති කළේ. අප්‍රේල් 12 වෙනිදා උදේ 9 ඉඳලා නීෂෝන් කමියුනිටි පාක් එකේදී අපේම අවුරුදු කෑම බීම ජන ක්‍රීඩා එක්ක ගමේ වගේ අවුරුදු සමරන්න. කඹ ඇදීම, අලියට ඇස තැබීම, කණා මුට්ටි වගේම තවත් විනෝද ජනක ජන ක්‍රීඩා රැසක් එදාට තියෙනවා. සිඟිති අවුරුදු කුමරා සහ කුමරිය වගේම අපේ හැඩකාර කඩවසම් යෞවන යෞවනියන්ට අවුරුදු කුමරා සහ කුමරිය තරගයට සහභාගී වෙන්නත් පුළුවන්. සිඟිති අවුරුදු කුමරා සහ කුමරිය තරගයට අපේ දූලා පුතාලා දස දෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම යොවුන් අවුරුදු කුමර කුමරියන් 20 දෙනෙකුටත් මේ තරගයට ඉදිරිපත් වෙන්න අවස්ථාව තියෙනවා. මේ තරඟ ඉසව් දෙකට ඉදිරිපත් වෙන්න කැමති නම් මෑතකදී ගත්ත ඡායාරූපයක් මාර්තු 22 වෙනිදාට කලින් ප්‍රසන්න, දිනිදු.